අයිබෝන් කියලා ටොනික් පිස YouTube channel එකත් එක්ක එකතු වෙන හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් මම මූලිකවම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Universal LED test එකක් නිර්මාණය කරගන්න ආකාරය. අපි LED bulb අරගෙන බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් අපි lighting වලට පාවිච්චි කරන මේ වගේ LED bulb වගේම අපි branded LED එක ගලවලා බැලුවොත් අපිට මේ වගේ LED bulbs බලා ගන්න පුළුවන්. ඊට අමතරව LED TV එකක් අරන් බැලුවොත් මේ වගේ LED lights අපිට එයාගේ backlight එකේ තියෙනවා බලා ගන්න පුළුවන්. මේ LED වර්ග 3 අරන් බැලුවොත් එහෙම මේ LED වර්ග 3 එකිනෙකට වෙනස්. මෙයාගේ characteristic සෑහෙන වෙනස් සහ power consumption එක සහ output power එක එකිනෙකට වෙනස් වෙනවා. මූලික වෙනස්කම කරන් බැලුවොත් එහෙම මේ LED bulbs වල operating voltage එක එකිනෙකට වෙනස්. උදාහරණයක් ගත්තොත් එහෙම මේ LED panel එකේ තියෙන LED එකක් සාමාන්‍ය වෝල්ට් 3ක වගේ වෝල්ටීයතාවයෙන් දැල් වෙනවා. නමුත් branded LED bulb එකක අරගෙන බැලුවොත් එහෙම මේ LED bulb එකක් දැල් වෙන වෝල්ට් 8ක වගේ වෝල්ටීයතාවයක් අවශ්‍යයි. සාමාන්‍ය TV එක backlight එකේ LED එකක් අරන් බැලුවොත් එහෙම මේ backlight LED එකක් දැල් වෙන වෝල්ට් 3 ඉඳන් වෝල්ට් 6 නැත්නම් වෝල්ට් 8 වගේ වෝල්ටීයතාවයන් අපිට අවශ්‍ය කරනවා. එතකොට පැනනගෙන මූලිකම ගැටලුවක් තමයි මේ වගේ LED bulb එකක් මල්ටිමීටර් හරහා ටෙස්ට් කරද්දී සමහරක් විට අපිට මේ LED එකක් ටෙස්ට් කරන්න හම්බ වෙන්නේ නැහැ. සාමාන්‍ය මල්ටිමීටර් එකක් අපි අරන් බැලුවොත් එහෙම මේ වගේ ඩිජිටල් මල්ටිමීටර් එකක් මේ ඩිජිටල් මල්ටිමීටර් එකේ අපි සාමාන්‍යයෙන් LED එකක් ටෙස්ට් කරන්න භාවිතා කරන්නේ මේ ඩයෝඩ් මෝඩ් එක. එතකොට සාමාන්‍යයෙන් මේ ඩයෝඩ් මෝඩ් එකට අපි මල්ටිමීටරේ සෙට් කරගත්තාම මේ මල්ටිමීටරේ ප්‍රෝබ් දෙක හරහා සාමාන්‍ය වෝල්ට් 3කට වගේ ආසන්න වෝල්ටීයතාවයක් අවුට් කරනවා. එතකොට අපි මේ මල්ටිමීටර් එක හරහා මේ LEDs වෙන වෙනම අපි චෙක් කරලා බැලුවොත් එහෙම මෙන්න මේ LED පැනල් එක ගත්තොත් අපිට මේ විදිහට LED එකට සම්බන්ධ කරපුවාම LED එක මේ ආකාරයෙන් දැල් වෙනවා පැහැදිලිව බලා ගන්න පුළුවන් වගේම මේ LED එකේ forward voltage එකත් පැහැදිලිවම මේ විදිහට දැක බලා ගන්න පුළුවන්. ඊට අමතරව ගත්තොත් එහෙම අපිට මේ විදිහට මේ LED එකින් එක අපිට ටෙස්ට් කරගෙන මේ විදිහට අපිට යන්න පුළුවන්. හැබැයි අපි branded LED එකක් අපි අරන් බැලුවොත් එහෙම උදාහරණයක් විදිහට මේ වගේ branded LED එකක් මම මූලිකම කිව්වා මේ LED bulb වල operating voltage එක එකිනෙකට වෙනස් කියලා. එතකොට සාමාන්‍ය මේ LED එකක් දැල් වෙන වෝල්ට් 8ක වගේ වෝල්ටීයතාවයක් අවශ්‍ය කරනවා වගේම මම මල්ටිමීටර් එකේ probe එක තියලා මේ මොන LED එක ටෙස්ට් කරලා බැලුවත් මට කිසිම response එකක් මේ LED එකකින් බලා ගන්න බෑ. ඒකට හේතුව තමයි මේ LED එකක් හරහා forward current එකක් යන්න නම් වෝල්ට් 8ක් හෝ 6කට ආසන්න වෝල්ටීයතාවයක් මේ LED එක දෙකලවට ලබා දෙන්න ඕන. නමුත් මේ මල්ටිමීටර් එකට ඒ තරම් වෝල්ටීයතාවයක් ලබා දෙන්න බැරි නිසා අපිට මේ මල්ටිමීටර් එක හරහා මේ වගේ LED එකක් අපිට ටෙස්ට් කරගන්න බෑ. ඉතින් මේ වගේ ගැටලු වලට හොඳම උත්තරේ තමයි අපිට Universal LED test එකක් යොදා ගන්න එක. සාමාන්‍යයෙන් Universal LED test එකක මිල රුපියල් 2500 ඉඳන් රුපියල් 4000ක් වගේ මුදලක් වෙන නිසා මම උත්සාහයක් දරලා බැලුවා අපිට අඩු මුදලට මේ වගේ LED test එකක් නිර්මාණය කරගන්න පුළුවන්ද කියලා. ඉතින් ඒ ආකාරයේ නිර්මාණය කරපු LED test එක තමයි මේ තියෙන්නේ. මේ LED test එක නිර්මාණය කරගන්න මම භාවිතා කළේ අපි එදිනදා භාවිතා කරන උපකරණමයි සහ කුඩා PCB එකක් මේ ආකාර නිර්මාණය කරගත්තා මේ පරිපථයේ reliability එක වැඩි කරගන්න. ඊට අමතරව ගත්තොත් එහෙම මේකේ power source එක විදිහට මම පාවිච්චි කරන්නේ සාමාන්‍ය USB power input එකක්. එතකොට අපිට මේක power up කරගන්න සාමාන්‍ය mobile phone එකක charging brick එකක් හෝ එමන් නැත්නම් power bank එකක් මේ සඳහා උපයෝගී කරගන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපිට ඕනම අවස්ථාවක මේක external power supply එකක් වෙනම නැතුව අපිට මෙයාව භාවිතා කරන්න පුළුවන්කම නිසා අපේ පරිපථය ටෙස්ට් කරගන්න ගොඩක්ම පහසු වෙනවා. ඊට අමතරව මෙතෙන්ට පොඩි probe දෙකක් සම්බන්ධ කරගත්තා. අපිට පුළුවන් අපේ සාමාන්‍ය මල්ටිමීටර් එකක්ම මේ විදිහට මේ probe එක මෙතෙන්ට connect එකට සම්බන්ධ කරගෙන භාවිතා කරන්න. ඊට පස්සේ සාමාන්‍ය මල්ටිමීටර් එකක් වගේම අපිට පුළුවන් මේ උපකරණය භාවිතා කරලා LEDs ටික ටෙස්ට් කරගන්න. ඉතින් අපි දැන් බලමු කොහොමද මේ පරිපථය නිර්මාණය වෙලා තියෙන්නේ සහ මේ පරිපථයේ ක්‍රියාකාරීත්වය කියලා. මේ තියෙන්නේ ඒ පරිපථයේ තියෙන circuit diagram එක. ඉතින් අපිට ගොඩාම හොරු පුරුදු components ගොඩක් තියෙනවා මෙතන. ඉතින් අපි මුලින්ම දැක්කොත් එහෙම NE 555 IC එකක් අපි අනිවාර්යෙන් දන්නවා මේක නිර්මාණය කරලා තියෙන්නේ pulse generate කරන්න නැත්නම් ස්පන්දන ජනකයක් විදියට. එතකොට මේ ස්පන්දන ජනකයේ සංඛ්‍යාතය මේ resistors දෙකේ අගය සහ capacity එකේ අගය මත රඳා පවතිනවා. මේ පරිපථය නිර්මාණය කරලා තියෙන්නේ මේ තුන්වෙනි පින් එකේ output එක kilohertz 20කට වගේ ආසන්න වෙන්න. ඒ කියන්නේ මේ transistor එක kilohertz 20ක වගේ frequency එකකින් on off වෙනවා. එතකොට අපි දන්නවා මොකක් හරි ඉන්ඩක්ටර් එකක් කරහා මේ විදිහට on off වෙන ස්ක්වෙයාර් වේව් එකක් අපි ජෙනරේට් කළොත් එහෙම නැත්නම් ධාරාව වෙනස් වුණොත් ඒ ආකාරයෙන් මේ ඉන්ඩක්ටර් එක කරා අධි වෝල්ටීයතාවයක් හට ගන්නවා.
ඉතින් ඒක තමයි බූස්ට් කන්වර්ටර් එකේ ප්‍රින්සිපල් එක වෙන්නේ. ඒ කියන්නේ මෙතන මේ නිර්මාණය කරලා තියෙන්නේ අපි හැමෝම දන්න බූස්ට් කන්වර්ටර් එකක්. එතකොට සිද්ධ වෙන්නේ මම දීලා තියෙන වෝල්ට් 5ක ඉන්පුට් එක මේ MOSFET එක කරා ඉන්ඩක්ටර් එක ඩ්‍රයිව් කරද්දී සාමාන්‍යයෙන් වෝල්ට් 165ක වගේ අධි වෝල්ටීයතාවයකට ජනනය වෙනවා. ඊට පස්සේ ඒ අධි වෝල්ටීයතාවය මේ ඩයෝඩ් එක හරහා ඉදිරියට ඇවිල්ලා මේ තියෙන කැපැසිටි නැත 4.7 මයික්‍රෝෆැරඩ් 400 වෝල්ට් කැපැසිටි එකේ charge වෙනවා. ඉතින් ඔයාලට හිතෙන්න පුළුවන් අපි මේ වගේ අධි වෝල්ටීයතාවයක් අපි LED එක ලබා දුන්නොත් එහෙම මේ LED එක ඩැමේජ් වෙන්න පුළුවන් කියලා. නමුත් මෙතන මේ නිර්මාණය කරලා තියෙන මේ රෙසිස්ටර් නෙට්වර්ක් එක නැත්තම් 330 රෙසිස්ටර් එක බ්ලීඩින් රෙසිස්ටර් එකක් විදියට වැඩ කරන නිසා මේ 150 කිලෝ ඕම් රෙසිස්ටර් එක LED එකත් එක්ක සීරීස් රෙසිස්ටර් එකක් විදියට ක්‍රියාත්මක වෙන නිසා LED එක හරහා ගමන් කරන ධාරාව සීමා වෙනවා. ඉතින් ඒ නිසා කිසිම අවස්ථාවක මේ අධි වෝල්ටීයතාවයෙන් LED එකට හානියක් සිද්ධ වෙන්නේ නැහැ. ඊළඟට MOSFET එක ගැන මුලින්ම සඳහන් කරන්නම්. මෙතනදී යොදාගත IRF 810 කියන MOSFET එක. ඒකට හේතුව තමයි මෙයාගේ ඩ්‍රේන් එකත් සෝස් එකත් අතර තියාගන්න පුළුවන් වෝල්ටීයතාවය වෝල්ට් 500ක වෝල්ටීයතාවයක් MOSFET එකට දරා ගන්න පුළුවන්. ඉතින් මම මුලින් සඳහන් කළ විදිහට අධි වෝල්ටීයතාවයක් මේ ඉන්ඩක්ටර් එක හරහා ජෙනරේට් වෙද්දී වෝල්ට් 160ක් 200ක වගේ වෝල්ටීයතාවයක් ජෙනරේට් වෙද්දී මේ MOSFET එකට දරා ගන්න නම් මේක හයි වෝල්ටේජ් MOSFET එකක් වෙන්නම ඕන. ඒ නිසා තමයි මේ IRF 810 කියන MOSFET එකම මේ සඳහා නිර්මාණය කළේ. ඉතින් මේක තමයි මේ සර්කිට් එකේ සාමාන්‍ය ක්‍රියාකාරීත්වය සහ ඔයාලට පේනවා ඊටාමත්ම අඩු මුදලකට අපිට මේ පරිපථය නිර්මාණය කරගන්න පුළුවන්. මේ ඉන්ඩක්ටර් ගැන විශේෂයෙන්ම කතා කරන්න ඕන. මම නම් මෙතනදී භාවිතා කළේ සාමාන්‍ය ෆෙරයිට් කෝ එකක් වටේ යොදාගත්ත මේ වගේ ඉන්ඩක්ටර් එකක්. එහෙම නැත්නම් ඔයාලට මේ ඉන්ඩක්ටර් වෙනුවට CFL බල්බ් එකකින් ගලව ගන්න යාගේ චෝක් එක උනත් භාවිතා කරන්න පුළුවන්. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. මේ ඉන්ඩක්ටර් එකේ අගේ අඩු වුණොත් එහෙම සිද්ධ වෙන මූලිකම දේ තමයි මේ අවුට්පුට් එකේ තියෙන වෝල්ටේජ් එක අඩු වැඩි වෙන එක. ඉතින් ඉන්ඩක්ටර් අඩු වුණොත් මේ වෝල්ටේජ් එක සැලකිය යුතු මට්ටමකින් අඩු වෙනවා. ඊට අමතරව මේ ඉන්ඩක්ටර් කිසිම වෙලාවකට අයන් කෝ එකක් නැත්නම් යකඩ හරයක් තියෙන කෝ එකක් භාවිතා කරන්න එපා. මොකද ඇති වෙන එඩි කරන්ට් එකකින් නම් මේ කෝ එක අධික ලෙස රත් වෙන්න පුළුවන්. ඒ නිසා ෆෙරයිට් කෝ එකක්ම ඔයාලා යොදා ගන්න. සහ මේ වගේ ෆෙරයිට් කෝ එකක් භාවිතා කරද්දී මේ ඉන්ඩක්ටර් එක වට කීයක් ඔතන්න ඕනද කියන එක හොයාගන්න ටූල්ස් ගොඩක් අන්තර්ජාලයේ තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ටූල් එකක් උපයෝග කරගන්න. නැත්නම් කම්පෝනන්ට් ටෙස්ට් එකක් ආධාරයෙන් මේ ඉන්ඩක්ටර් එකේ අගය ඔයාලට මැනගන්නත් පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් CFL බල්බ් එක හරි කොන්ස්ටන්ට් කරන්ට් LED ඩ්‍රයිව් එකක තියෙන ඉන්ඩක්ටර් එකක් වගේ උනත් මේ සඳහා යොදා ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේ පරිපථය ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඉතින් මම මුලින්ම සඳහන් කරපු ආකාරයට ඔයාලට පුළුවන් මේ පරිපථය මේ ආකාරයෙන් තියලා මේක පවර් අප් කරගන්න. ඉතින් මෙයාව පවර් අප් කරගන්න මම යොදාගන්නේ සාමාන්‍යයෙන් මගේ පවර් බැංක් එක. එතකොට සාමාන්‍ය ආකාරයෙන් පවර් බැංක් එකේ 1 ඇම්පියර් පෝට් එකට මේ විදිහට සම්බන්ධ කරාට පස්සේ මේ සර්කිට් එක ඔන් වෙනවා. මම කිසිම ඉන්ඩිකේටර් LED එකක් සර්කිට් එකේ මේ විදිහේ සම්බන්ධ කරලා නැහැ. ඊට පස්සේ අපි මේකේ අවුට්පුට් වෝල්ටේජ් එක ටෙස්ට් කරලා බැලුවොත් එහෙම අපිට වෝල්ට් කීයක් මේ පරිපථය හරහා අවුට් වෙනවද කියලා අපිට මේ විදිහට ඒක ටෙස්ට් කරගන්න පුළුවන්. මේ වෙලාවේ වෝල්ට් 62ක් වගේ වෝල්ටීයතාවයක් මේ පරිපථයෙන් අවුට් කරනවා. එතකොට ඔයා මේකට වෝල්ට් 6ක් වගේ දුන්නොත් එහෙම අපිට පුළුවන් දැන් 146 මේ වෝල්ට් 100 ගානක මේ විදි වෝල්ටීයතාවයක් මෙයා අවුට් කරනවා. 150 160 වගේ ආසන්න වෝල්ටීයතාවයක් අපිට මේකෙන් ලබා ගන්න පුළුවන්. කලින් ඉෂුව එක වෙන්නේ නැත්නම් මල්ටිමීටර් ප්‍රෝබ් එක හරියට මේ කනෙක්ට්ලා නැති ඉඳ වෙන්න පුළුවන්. ඊළඟට ඔයාලට හිතෙන්න පුළුවන් මේක අධි වෝල්ටීයතාවයක් ඔයාලට ගොඩක්ම හානි කර වෙන්න පුළුවන් සහ එහෙමයි කියලා. නමුත් නෑ. මේකේ මං කිව්වා කරන්ට් එක බොහොම අඩුවෙන් මෙයාගේ මේ යන්නේ. ඔයාලට මෙහෙම මේ ප්‍රෝබ් දෙක කිසිම ගැටලුවක් නැතුව අල්ලන්න පුළුවන් ටච් කරන්න කිසිම ගැටලුවක් නැහැ. මොකද මේ කරන්ට් එක ලිමිට් වෙලා තියෙන්නේ. ඉතින් අපි සාමාන්‍ය LED පැනල් එකක් මේ විදිහට අපි අරන් බැලුවොත් එහෙම අපිට දැන් පුළුවන් මේ සර්කිට් එක උපයෝගී කරගෙන මේ LEDs එකිනෙක චෙක් කරන්න. ඉතින් අපි මේ විදිහට LED එකකට තියලා බැලුවොත් එහෙම පොසිටිව් නෙගටිව් අපිට මේ විදිහේ LED එකක් පත් වෙන බලන්න පුළුවන්. LED දෙකක්, LED තුනක්, LED හතරක්. ඒ විතර නෙවෙයි අපිට එකපාර LED 10ක් වුණත් මේකෙන් ටෙස්ට් කරන්න පුළුවන්. 10ක් විතර නෙවෙයි LED 20ක්, LED 30ක්, LED 40ක් මේ විදිහට ටෙස්ට් කරනවා. ඔයාලට පේනවා මෙතන LED 6ක් පත්තු වෙන්නේ නැහැ මේ මැද හරියට වෙන්න. ඒකට හේතුව මේ LED ෂෝට්ලා තියෙන. ඉතින් මේ විදිහට මම ප්‍රෝබ් එක තිබ්බත් මේ LED එකක්වත් දැල් වෙන්නේ නැහැ. ඉතින් මේ පැනල් එකේ නම් මේ වෙද්දි LED 41ක් වෙනකම් මට මේ විදිහට ටෙස්ට් කරන්න පුළුවන්. මෙතනින් එහාට
පැනල ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මට මෙතනින් මෙතනට මේ සර්කිට් එකම තියලා ආයෙත් මට මේක ටෙස්ට් කරලා බලන්න පුළුවන් පරිපතේ ක්‍රියාත්මක වෙනවා. ඊට අමතරව අපි අරන් බලුවොත් එහෙනම් මේ වගේ high voltage LED එකක් සාමාන්‍ය branded LED එකකින් ගලවගත්ත අපිට ඒකත් මේ විදිහට LED එකින් එක ඕන ටෙස්ට් කරන්න පුළුවන්. නැත්නම් සම්පූර්ණ supply voltage එක දීලා අපිට බලන්න පුළුවන් LED මොන section එකද මේ වෙද්දි මේක වැඩ කරන්න කියලා. එතකොට ඊට පස්සේ වැඩ කරන section එක identify කරාට පස්සේ වැඩ නොකරන කොටස් ටික අපිට මේ විදිහට එකින් එක නැත්නම් LED කිහිපයකට බලසැපීම ලබා දීලා හෝ අපිට මේ විදිහට එකින් එක වෙන වෙනම අපිට ටෙස්ට් කරගෙන යන්න පුළුවන්. ඊළඟට අපි ගත්තොත් එහෙම TV එකක පැනල් ලයිට් එකක් මේක විතරමයි මං ගාව තියෙන්නේ මේ ටෙස්ටින් එකට අරගන්න. මේක ඩිෆියුසර් ටයිප් LED තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ වගේ එළිය ගොඩක් කන්සන්ට්‍රේට් වෙන්නේ නැහැ. ගොඩක් බෙදිලා යන එකක්. හැබැයි තියෙන එකම ගැටලුව තමයි මේක මේ විදිහට සම්බන්ධ කරපුවාම LED දැල්ලුණාට ගොඩක් බ්‍රයිට්නස් එකෙන් නම් පේන්නේ නැහැ. ඉතින් ඒක පොඩි අඩුපාඩුවක් විදිහට මම දකිනවා මේ පරිපතේ. කාට හරි කෙනෙකුට පුළුවන් නම් මට මේ වගේ අයින් කරපු පැනල්ස් ටිකක් ලබා දෙන්න. මං හිතනවා මට මේ පරිපතය තවදුරටත් දියුණු කරගන්න පුළුවන් වෙයි කියලා. මොකද මං ගාව මේ වගේ පැනල්ස් ගොඩක් නැති නිසා. ඉතින් මේ හරහා අපිට පුළුවන්කමක් තියෙනවා අපිට අවශ්‍ය පරිදි අපේ ඕනම LED එකක් ටෙස්ට් කරගන්න. ඉතින් ඕක තමයි සරලවම Universal LED test එකේ ක්‍රියාකාරීත්වය සහ පරිපතය. ඉතින් මේ PCB එක මම මේකේ ඩිසයින් එක දාලා තියන්නම් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලා මේ පරිපතය නිර්මාණය කරගන්න පුළුවන්. සාමාන්‍ය රුපියල් 150ක 200ක වගේ බොහොම අඩු මුදලකට ඔයාලට මේ පරිපතය නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මම සැලකපු දෙයක් තමයි මේක USB වලින් පවර් කරන්න. එතකොට අපිට externally power supply එකක් ඕන වෙන්නේ නැහැ. ඒක power bank එකක් ආධාරයෙන් නැත්නම් මේ වගේ power brick එකක් ආධාරයෙන් පවර් කරගන්න පුළුවන් නිසා ගොඩක් affordable, ගොඩක්ම පොඩි සහ affordable ලොකු කම්පොනන්ට්ස් ගොඩක් නැහැ. ඉතින් ඔයාලා මේ සර්කිට් එක හදලා try කරලා බලන්න පුළුවන්. අඩුපාඩු මොන හරි තියෙනවා නම් සර්කිට් එකේ සහ improve වෙන්න ඕන දෙයක් තියෙනවා නම් comment එකේ දාන්න. මම අනිවාර්යෙන් ඒ ගැන consider කරලා අලුත් version එකක් ඔයාලා අරගෙන එන්නම්. සහ ඔයාලගේ අදහස් යෝජනා ටිකත් comments වලම දාන්න. ඉතින් මම හිතනවා ඔයාලා මේ පරිපතය ගැන ඔයාලා ඉගෙන ගන්න නැති සහ අලුත් දෙයක් ඉගෙන ගන්න නැති කියන එක අත්හදා බලන්න. මේ සර්කිට් එක අලුත් දෙයක් වෙයි සහ ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉතින් එහෙනම් ගිහින් එන්න හැමෝටම ජය වේවා.